සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න අදත් ඔයාලට ලස්සන විසිතුරු පැල සේලයක් අරගෙන ආවා. ඔයාලා කැමති අය ඉන්නවා නම් ඇඳ ඇන්තුරියන් වලට වගේම විසිතුරු පැල වලට ගොඩක් කැමති අය ඉන්නවා. ඉතින් එයාලා වෙනුවෙන්මයි මේ සේල් එක අරන් එන්නේ. ඔයාලා කැමති පැල තියෙනවා නම් මැසේජ් එකක් දාලා වෙන් කරගන්න පුළුවන්. අපි බලමු මොනවද තියෙන පැල කියලා. අංක එකෙන් ඉන්නවා මේ ලස්සනම ලස්සන ලොකු බනානා ලීෆ් ප්ලාන්ට් එක. මේක හොඳ ඉන්ඩෝර් ප්ලාන්ට් එකක්. මේකේ ලොකු ප්ලාන්ට් එක 1200යි. මේ පොඩි ප්ලාන්ට් එක ඔයාලට රුපියල් 400න් මිලදී ගන්න පුළුවන්. අංක දෙකෙන් ඉන්නවා ලස්සන පින්ක් ප්‍රින්සස් එක ෆ්ලෑෂ් එක. මේක රුපියල් 700යි. මේ ෆ්ලෑෂ් වයිට් ප්‍රින්සස් එක මේකත් රුපියල් 700යි. ඔයාලට කට් කරගන්න පුළුවන් මේ ප්ලාන්ට් දෙකම අඩියකට වඩා උස ඔයාලට කට් කරගන්න පුළුවන් දෙකක්. කැමති කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. අංක තුනෙන් තියෙන්නේ ලස්සන කැලතියා වර්ග දෙකක් තියෙනවා ඔයාලට. මේ කොළ පාට මේක වෙල්වට් එක වගේ හරි ලස්සනයි. මේක තියෙන මේ බුෂ් එකක් මේකෙන් එක ප්ලාන්ට් එකක් ඔයාලට රුපියල් 250ක් මිලදී ගන්න පුළුවන්. මේ කැලතියා එකත් ගොඩක් ලස්සන ටිකක් මිල අධික කැලතියා එකක්. මේ බලන්නකෝ. මේකේ මේ උස ලොකු ප්ලාන්ට් එක රුපියල් 350යි. පොඩි ඒවා රුපියල් 200න් මිලදී ගන්න පුළුවන්. අංක හතරෙන් ලස්සන බ්‍රවුන් ඕකිඩ් වර්ග තුනක් තියෙනවා. කහ පාට මේ ලස්සන බයිකලර් කහ පාට වෙච්ච එකක්. ඒ වගේම දම් පාට එකක්. මේ වර්ග තුනෙන් ඔයාලට මේ දම් පාට ප්ලාන්ට් එක රුපියල් එක පැලයක් 200යි. මේ අනිත් ප්ලාන්ට් දෙකම එක පැලයක් රුපියල් 250න් මිලදී ගන්න පුළුවන්. අංක පහෙන් තියෙන්නේ ලස්සනම ලස්සන ඇග්ලෝනිමා වර්ග දෙකක් ලොකුවට පඳුරු හැදිච්ච ඔයාලට ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට නිරෝගීව ලස්සනට තියාගන්න පුළුවන්. මේ බුෂ් එකම ගන්නවා නම් එක බුෂ් එකක් එක පොට් එකක් රුපියල් 500යි. එක ප්ලාන්ට් එකක් විදිහට ගන්නවා නම් එක ප්ලාන්ට් එකක් රුපියල් මේක 200 නුත් මේකේ ප්ලාන්ට් එක රුපියල් 250 නොත් ඔයාට මිලදී ගන්න පුළුවන්. අංක හයේ ඉඳන් තියෙන්නේ සෙන්සවේරියා වර්ග හතරක්. අංක හයෙන් මේ කුරු සෙන්සවේරියා එක රුපියල් 200යි. අංක හතෙන් මේකත් කුරු සෙන්සවේරියා එකමයි, ඒකත් රුපියල් 200යි. මේ සිල්වර් සෙන්සවේරියා එක මේකත් රුපියල් 200යි. මේක අංක 10න් මේ සෙන්සවේරියා එකත් රුපියල් 200යි. මේක අංක 9 කියලා ඉල්ලන්න ඉල්ලනකොට ඒක වැරදීමක්. මේකත් අංක 9 සෙන්සවේරියා එක මේකෙනුත් එක ප්ලාන්ට් එක රුපියල් 200න් ඔයාලට මිලදී ගන්න පුළුවන්. අංක 10න් මේ සිංගෝනියම් ප්ලාන්ට් එක ඔයාලට රුපියල් 350න් මිලදී ගන්න පුළුවන්. අංක 11න් ඔයාලට මේ විසිතුරු පැලය කමාන්ඩෝ ප්ලාන්ට් එකක් ඔයාලට මේකත් රුපියල් 350න් මිලදී ගන්න පුළුවන්. අංක 12න් මේ කොළ පාට පිලෝ වර්ගය මේ ලොකු ප්ලාන්ට් එක ඔයාලට රුපියල් 500 නුත් මේ පොඩි ප්ලාන්ට් එක රුපියල් 250 නුත් මිලදී ගන්න පුළුවන්. අංක 13න් තියෙන්නේ මේ ලස්සන පිලෝ වර්ගය. මේක ගොඩක් උස්සට යනවා. ඔයාලට කට් කරගන්න හදන්න පුළුවන්. මේක රුපියල් 650යි. මේ පොඩි ප්ලාන්ට් මේක පොඩි පැලයක්. ඒවත් ලොකුයි. ඒවා රුපියල් 300යි. අංක 14න් තියෙන්නේ මේ පිලෝ එක රුපියල් 500යි. මේකෙම පොඩි පැලයක්. මේක රුපියල් 250න් මිලදී ගන්න පුළුවන්. ඔන්න අදත් ඔයාලට අන්තිමට මං අරගෙන ඇවිල්ලා තියෙනවා රින්ග් ඔෆ් ෆයර්. ලොකු මදර් ප්ලාන්ට් එකකුයි තව පොඩි ප්ලාන්ට් එකකුයි. මේ ලොකු මදර් ප්ලාන්ට් එක රුපියල් 2400 නුත් මේ ප්ලාන්ට් එකත් කට් කරගන්න පුළුවන් ලොකු එකක්. මේක රුපියල් 1100 නුත් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඔන්න අද මං ඔයාලට ගෙන ආපු පුංචි විසිතුරු පැල සේල් එක අදට මෙතනින් අවසන් කරනවා. ඔයාලට ලස්සනයි කියලා හොඳයි කියලා හිතෙන පැල තිබුණොත් මගේ 077යි. 87යි 46යි 583 කියන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාලගේ පැළ වෙන් කරගන්න කියලා ආදරෙන් ඉල්ලනවා. අවට ඝෝෂාකාරී තත්ත්වය ඔයාලට බාධාවක් වුණා නම් ඒකට මං සමා වෙන්න අදට මං ගිහිල්ලා එන්නම්. ඔයාලට හැමෝටම සුබ දවසක්..